Hello guys, ඔන්න ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ අපේ YouTube channel එකෙන් කරන අලුත්ම අලුත් වීඩියෝ එකත් එක්ක. යාළුවනේ අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ සතියක් පුරාවට අන්ලිමිටඩ් ඕනිම ජාලයකට කෝල් ගන්න පුළුවන් සුපිරිම සුපිරි පැකේජ් එකක් ගැන. මේකට වෙන්නේ රුපියල් 24ක් පමණයි. ඒ කියන්නේ අපිට මාසෙම පාවිච්චි කරොත් අපිට මේක සාමාන්‍ය රුපියල් 100කට වඩා අඩු මුදලකින් අපිට පුළුවන් සම්පූර්ණයෙන්ම අපේ මාසෙ කෝල් වියදම, අපිට කෝල් වලට යන සම්පූර්ණ වියදම රුපියල් 100කට අඩුවෙන් අපිට මේ පවත්වාගෙන යන්න පුළුවන් මෙන්න මේ පැකේජ් එක මගින්. යාළුවනේ වීඩියෝ එකට යන්න කලින් ඉස්සෙල්ලාම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඒ වගේම මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. එහෙනම් යාළුවනේ අපි යන් වීඩියෝ එකට. යාළුවනේ මෙන්න මේ පැකේජ් එක ගැන කිව්වොත් මේ පැකේජ් එකට අපිට සතියකට යන්නේ රුපියල් 24යි. ඒ කියන්නේ අපි මේක මාසෙම අපි මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගත්තත් අපිට සති හතරට වෙන්නේ රුපියල් 100කට වඩා අඩු මුදලක් තමයි යන්නේ. මෙන්න මේ පැකේජ් එක අපි ඇක්ටිවේට් කරගත්තොත් ඔයාලට ඉස්සෙල්ලම කරන්න තියෙන්නේ දැන් මේක අපිට මේ පැකේජ් එක අපිට ලබා දෙන්නේ හත් වෙතින්. ඔයාලා මුලින්ම Play Store එකට ගිහිල්ලා හත් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම හත් ඇප් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට හත් ඇප් එක ඕපන් කරගන්න. එහෙම ඕපන් කරගෙන ඔයාලට මෙන්න මෙතන මේ විදිහේ අයිකන් එකක් තියෙනවා පේනවා. අන්න ඒක මෙන්න මේ විදිහට ටච් කරලා මෙන්න මේ My Offers කියලා තැනක් තියෙන. අන්න ඒක ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරාට පස්සේ ඔයාලටත් මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මෙන්න මේ පැකේජ් එක. ඔයාලා මුලින්ම ඔයාලගේ ෆෝන් එකට රුපියල් 24ක් දාලා, ඒ කියන්නේ අපිට මේක මෙන්න මේ විදිය මේ My Offers වලින් දෙන පැකේජ් ඇක්ටිවේට් කරගන්න බෑ අපිට. අපි මොනවා හරි ලෝන් එකක් අරගෙන අන්න ඒ විදියට අපි දැන් අපේ ෆෝන් එකේ සල්ලි නැතුව අපි රුපියල් 24ක ලෝන් එකක් දාලා මෙන්න මේ විදිය පැකේජ් එකක් ඇක්ටිවේට් කරගන්න යනවා නම් අපිට ඒක කරන්න බෑ. අපිට මෙන්න මේ විදිය My Offers වලින් දෙන පැකේජ් ඇක්ටිවේට් කරගන්න පුළුවන් වෙන්නේ අපි කාඩ් එකකින් දාන සල්ලි වලින් පමණයි අපිට පුළුවන්නේ මෙන්න මේ විදිය පැකේජ් ඇක්ටිවේට් කරගන්න. මුලින්ම ඔයාලා රුපියල් 24ක් ඔයාලගේ සිම් එකට දාගෙන ඊට පස්සේ ඔයාලා මෙන්න මේ විදියට ක්ලික් කරලා ඔයාලට පුළුවන් yes දීලා මෙන්න මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරේ කොහොමද ඔයාගේ කෝල් වියදම රුපියල් 100කට වඩා අඩුවෙන් පවත්වා ගන්නේ සම්පූර්ණ මාසයටම කියලා. අද වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම අද මේ වීඩියෝ එක ගැන අදහස අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් යාළුවනේ අපි තවත් දවසකින් ඉක්මනට වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම good luck.